ඒ කොල්ලෝ වෙනුවෙන් සාධාරණයක් වෙනකම් ලංකාවේ කෙල්ලෝ කොල්ලෝ මහන්සි වෙන තරම් දැක්කම පට්ට සතුටුයි බං. මේ කොල්ලන්ට සාධාරණයක් කරමු. රටේ අහිංසක තරුණ තරුණියන්ගේ ජීවිත කැම්පස් රේප් වලින් බේරන්න. කාලකණ්ණි 70 මේ ලංකාවෙම තුනන් කරමු බං. නැගිටිමු. මේක වල ගැහෙනවා වැඩි. මේක ෂෙයා කරපල්ලා. වහංගල මුළු සමාජෙටම ඌත් මේක අමාරුවෙන් දරා ගන්න ඇත්තේ චූටි කොල්ලා. ඔය කාලකණ්ණි 70 කරපු වැඩේ නිසා යන්න ගියේ රටක් වටින සම්පතක් මුළු රටක් දුකින් කොල්ලා. මේ පළමු දේ නෙමේ කලින් වුණත් මෙහෙම දේවල් ඇයි බලධාරීන් බැයිද හිරේ දාන්න මුන් අල්ලා. තව එකෙක් කොහොම යන්නේ මේවා දකිද්දි බව අසරණේ කියන්න ගියා හීන ගොඩක් ලනු කොටකින් එල්ලා. මොන ප්‍රශ්නේ වුණත් අමාරුවෙන් දරාගත්ත කොල්ලා බයේ ලැජ්ජාවෙන් වසා ගන්න ඇත්තේ උගේ මුව. ඔබ රැක් කර කර සතුටුද දැන් බලන් ඉන්නේ කොහොමද අද දෙමාපියන් ගෙයක් මැද්දේ හුස්මක් නැති රුව. උන් කැම්පස් ගියේ හීන ගොඩක් එක්ක මොනා කරන්න පොඩි අයියේ කාලකණ්ණි නිසා නික්ම ගිහින් නුඹ වෙන කාටවත් නුනේ එහෙම දෙයක් වෙන්න එපා දෙවියනි මං පතනවා අද චරිත අයියේ නුඹට නිවන් සුව.